මේ වෙද්දි කී දහක් නම් මගේ හඬ අහනවද? හොඳ කොච්චර කළත් මට මඩ ගනවද? කරපු දේවල් කියලා නරක උඩ ඇදලා තියෙන හොඳ යට ගහනවද? හුත්තෝ දෙයක් කියන්නේ මං කට කනවට. උඹ කැරියෙක් නම් රැපේ මගේ කට වනවද? ඔය දාන තග ඇත්තටම දානවද? නැතන් තග දානවා වගේ රඟපානවද? කොළ අට ගන්න කිව්වම වට ගනවද? එහෙම එකේ පාරවල් මට දානවද? මරු කටට ඉතින් අත දානවද? මගේ මරු කටත් එක තව කට ගනවද? ඉන්නේ පාඩුවේ බං ගේම ගාගෙන මගේ. එන්න එපා රැස් නම් දාගෙන පකේ. යාළුවෝ වුණා සමහර උන් නමට එපා තව උන් එහු කන්නලා වගේ. මම ඉල්ලදි දුන්නඩු තිබ්බදේ බඩේ. උඹ ගණ්ඩද මං වගේ යාළුවේ කඩේ. උන්ට ඉන්න ඕනේ මඩේ මට ඉන්න බෑ මඩේ. ඒකයි මං හිතලම බ්‍රෝ කට්ටුනේ නඩෙන්. පොතවල තිබෙන සමාජය ගැන පාඩම් අවබෝධ නැත්තම් සමාජය අවදානම්. වැටහෙයිද මෙව්වා උඹට කවදානම්? වැටහෙන්නේ නැති උන්ට පැටලෙන්න තානම්. මේ ගමන යන්නේ කාවත් බලන්. විශ්වාසය එදා වගේ හැමදාම තරං. තනියම හැමදේම තාමත් දරන්. මට ගොඩ යන්න ඕනේ ළඟ කාවත් හලන්. ගොඩ යනවා නම් ගොඩ යන්න ඕනේ මට. පටන් ගන්නකොට ළඟ වුණු කාවත් අරන්. මට අයිති නැති මගේ නොවන කිසිම දෙයක් නෑ මම හොරෙන් කවදාවත් අරන්. අවංක ගති ඇති චාටර් චරිත නැති කොල්ලන්ගෙන් හමුදාවක් හදන්. මැරෙනකොට මට මැරෙන්න තිබුණොත් ඇති අවංක හිත් සමුදායක් බදන්. සයිලන්ට් නෝට්ටු සද්දයි සිල්ලර මතකයි තාමත් ආතල් ඉස්සර. දැන් හැමදාමත් මිස් වන ආතල් වලයි තිබේ තානම් විස්තර. නළුවෝ ටික වෙන පැත්තකට පසුතැවෙන්න වෙයි හැම වැරැද්දකටම. මේ පාරත් කලින් වගේ ඇත්තටම කියන්නේ නැති කරනවඩ මං ඇත්තටම. මං තාමත් ඉඳපු එකාමයි ළඟින් ඉඳන් කැරි වැඩ කරපුන් එපාමයි එපාමයි. ඒ මුන් අතැරියේ එදාමයි ඒ මගේ හොඳ උන්ගේ නරක වෙලාවයි. සසර කෙටි වෙන්න දික් නොවී රැපට ලැදි කොල්ලෝ කෙල්ලෝ කොහොමත් හිත් හොඳින්. උන් එම ඉන්නකන් අපිත් හොඳින්. මැරුණොත් අරන් එයි උන් මාව උර හිස් උඩින්. දිනන්න බෑ මේකේ ගේමක් නොගා. වචන කැනබිස් නම් ඩෝමන් බොබා. බැරි නම් ඉන්න බොරු දේවල් නොදා. ඒකෙම කිව්ව සින්දු වල තිබ්බ දේවල් ගොඩාක් අපේ.